හරි මේ someone කියන්නේ කවුරු හරි කියලා එකක් තියෙනවා. someone කියන එක කවුරු හරි. මෙන්න මේක බලන්න. someone කවුරු හරි. someone has meddled with those books. someone has meddled with those books. ඔන්න බලන්න someone කවුරු හරි කියන ගැළපෙන විදිය. right. මේ කියලා කියද්දි මේ පොත් මේ those books books නේ ඇදලා තියෙනවා. has medal වෙන්නේ has එකේ තියෙනවා medal කියන්නේ අවුස්සල ඇදලා තියෙනවා කියන එක. ඔන්න. එතකොට කවුරු හරි කියන එකට ඉතුරු වෙන්නේ medal. someone නේ someone. මේ පොත් those books මේ පොත් those books ඇදලා තියෙනවා. has තියෙනවා ඇදලා නම් medal. එතකොට ඇදලා තියෙනවා has medal. ඉතුරු වෙනවා කවුරු හරි එකට එන්නේ someone. ඔන්න. එතකොට someone has meddled with those books. එතකොට someone කියලා කියන්නේ කවුරු හරි මේ පොත් ඇදලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් someone කවුරු හරි කියන ඒවා දාලා මෙන්න මේ වගේ. right. එච්චරයි.